ගයිස් මමවාට හැම දාම කියන දෙයක්ත්තමයි වගේ මූනට ගැලපෙන හොඳ ලස්සන හෙයායිස්ටයිල්ල එක තෝරගන්න කියන එක. මොකද ලංකාවපේ හුංගදනේ වගේ පෙනුමෙන් වාව මාරදිර ජජ් කරනවා. ඉතිවාගේ පෙනුමට බලපාන වැදගත්ම සාධකඇත්තම වගේ මූුණයි කොන්නේ. ඉතිං වාට හොඳ ලස්සනවාගේ මූනට ගැලපෙන හෙයායිස්ටයිල්ල එක තිබුණ ඔයාව අනිත්කට්ටියගේ මාර විදිර කැපිල පේන්න ගන්නවා. ඉති මං මෙන්න මෙහම කිව්හම ඔයාලා මගින් ආපු දෙයක්ත්තමයි අයි කොහොමද මූුණට ගැලපෙන හොඳ හෙයායිස්ටයිල් එකත් තෝරගන්න කියනක. ඒවගේම තමයි සමහර යාලුවමට මැසේජ් කරලා තිබ්බ එයාලට කන්නාඩිස්තරාට ගේපු හම හැම්මදාම අවුරුදු කෑමමේස මතක්ක නොලු. මොකද අවුරුදු කෑමමේස තියෙන කොන්ඩ කැවුන්ගෙඩියක් වගේලු එයාලගේ මූුණයි කොන්ඩ. තින් මමාද හිතුව යාලුවනේ ඔයාලට මාර වැදගත්වෙන ඔයාගේ මූුණේ ශේප් එක වා කොහොමද හොයාගන්නේ සහ ඒ ශේප් එකට ගැලපෙන්නේ මොනවගේ හෙයායිස්ටයිල්ද කියලා වාලට කියල දෙන්න. ඉති වැඩි කතාබතා ඔන්න කෙලින්ම අපි බහිමු වැඩේට. ඉතින් අපේ මිනිස්සුන්ගේ මූුණ විදි හතකට තියෙන්න්න පුළුවන් කියලා කියනවා. පළවෙනික තමයි රවුන් ෆේස් ෂේප් එක මූුණේ හැඩේ රවුමක් වගේ. දෙවැනික තමයි ස්කවා ෂේප් හැඩේ ඒකෙන්වාගේ මූුණ හරි හතරැස් කොටුවක් වගේ. තුංගනියක තමයි ට්‍රෙන්ගල් ෆේස් ෂේප් එක ඒකෙන්වාගේ මූුණ ත්‍රිකෝණාකාරව තියන්නත් පුළුවන්. හතරවෙනි විදිය තමයි ඕවලාකාර ෆේස් හැඩේ වාගේ මූුණ හැඩේ ඕවල් හැඩේකින් තියෙන්න්නත් පුළුවන්. පස්සනි ෂේප් එක තමයි ඔබ්ලම් ෆේස් ෂේප් එක ඒකැන් වගේ මූුණ දිගටි. හයවැනි ෆේස් ෂේප් එක තමයි ඩයමන් ෆේස් ෂේප් ටයිප් ඒකැන්වාගේ මූුණ දියමන්තියක වගේ හැඩේකින් තියෙන්න්නත් පුළුවන්. හත්තනි ෆේස් ටයිප් එක තමයි හාත් ෆේස් ෂේප් ඒකැන්වාගේ මූුණ හදවතක් වගේ හැඩේකින් තියෙන්න්නත් පුළුවන් කියන එක. මං මේ වීඩියකින් ඔයාලට මුලින්වාගේ මූුණ හැඩේ හොයාගන්න කොහොමද කියලා කියලා දෙනවා. ඒකට ක්‍රම දෙකක් තියෙනවා. පළවෙනික තමයි හරි විදිය. හැබැයි ටික කම්ප්ලෙක්ස්. දෙවෙනි විදිය පොඩි හැක් එකක්. තප්පර 10 වටවගේ මූුණේ ෂේප් එක හොයාගන්න පුළුවන්. ඔයා ඔයාගේ මූුණේ ෂේප් එක හොයාගත්තට පස්සේ අපිට කතා කරන්න පුළුවන් ඒ ෂේප්ස් වලට ගැලපෙන හෙයාර් ස්ටයිල්ස් මොනවද කියලා. ඉතින් කොල්ලනේ මුලින්ම බලමු ඔයාට ඔයාගේ ෆේස් එකේ හැඩය ෂේප් එක හොයාගන්න පුළුවන් කොහොමද කියලා. පළවෙනි ක්‍රමයට ඔයාට මෙෂර්මන්ට්ස් හතරක් ගන්නනවා. පළවෙනි මෙෂර්මන්ට් එක තමයි ෆේස් ලෙන්ත් එක. ඒ කියල කියන්නේ ඔයාගේ මූුණේ දිග. ඔයාට මෙතන මේ නළලේ කොණ්ඩේ පටන් ගන්න තැනින්ද නිකට ඉවරන තැනට මෙන්න මේ දිගම නැගත්තොත් මේක ඔයාගේ ෆේස් ලෙන්ත් එක වෙනවා. ඉතින් දෙවෙනි මෙෂර්මන්ට් එක තමයි අපිට ඕන වෙන්නේ ඔයාගේ ෆෝහෙඩ් විත් එක. ඒ කියන්නේ ඔයාගේ නළලේ පළල. මේ මෙෂර්මන්ට් එක වඩ හරි ලේසියෙන් මැනගන්න පුළුවන්. ඔයාගේ ඇඟිල්ල මේ ඇහිබෙමේ කෙළවරට ගිහිල්ලා එතන ඉඳන් උඩට ඔයාගේ හෙයා එක පටන් ගන්න තැනට ගියොත් අන්න එතන ඉඳන් අනිත් පැත්ත කෙළවරට අන්න ඒ දුර ඔයාගේ නළලේ පළල විදිහට ඔයාට මැනගන්න පුළුවන්. තුන්වෙනි මෙෂර්මන්ට් එක තමයි අපිට ඕන වෙන්නේ ඔයාගේ කම්මුල් අතර පරතරය ඔයාගේ චික් බෝන්ස් විත් එක. මේක ඔයාට මැනගන්න පුළුවන්. ඔයාගේ ඇඟිල්ල ඇහැගාමිනම් පල්ලෙහාට එනකොට ඔයාට තේරෙනවා මෙන්න මෙතන අස්තිය. මේ අස්තියන අනිත් පැත්තේ අස්තිය දක්වා දුර අන්න ඒ දුර ඔයාගේ චික් බෝන්ස් ලෙන්ත් එක වෙනවා, චික් බෝන්ස් විත් එක වෙනවා. හතරවෙනි මෙෂර්මන්ට් එක තමයි කොල්ලනේ අපිට ඕන වෙන ඔයාගේ ජෝ ලයින් ලෙන්ත් එක, ඔයාගේ හක්කේ දිග. ඉතින් මේක අපිට හොයාගන්න පුළුවන් ඔයාගේ කණගාවට ඇඟිල්ල ගෙනිච්චොත් අන්න එතන ඔයාට තේරෙනවා අස්තිය. ඒ තමයි ඔයාගේ හකු අස්තිය. ඉතින් අන්න එතන ඉඳන් ඔයාගේ මෙන්න මේ නිකට ගාවට දුර මැනගත්තොත් ඒක දෙකෙන් ගුණ කරොත් ඔයාට දෙපැත්තෙම ජෝ ලයින් ලෙන්ත් එක එනවා. ඉතින් ඔන්න ඔය මෙෂර්මන්ට්ස් හතර හොයාගත්තට පස්සේ අපිට පොඩි සමීකරණ අන්න ඒකට මේ වැලියස් ටික දැම්මහම ඔයාගේ මූුණ ෂේප් එක හරි ලේසියෙන් හොයාගන්න පුළුවන් වෙනවා. ඔයාගේ ෆේස් ලෙන්ත් එක, ඔයාගේ මූුණ දිගයි, ඔයාගේ චෙක් බෝන්ස් විත් එක කම්මුල් අතර පරතරය සමාන. ඒවගේම ඔයාගේ ෆෝහෙඩ් විත් එකයි ජෝ ලයින් ලෙන්ත් එකයි ඒත් සමාන. ඔයාගේ නළලේ පළලයි ඔයාගේ හක්කේ දිගයි ඒත් සමාන. ඔයාගේ මේ ජෝ ලයින් දිගයි එහෙම නැත්නම් ඔයාගේ නළලේ පළලටයි වඩා ඔයාගේ මූුණ දිගයි එහෙම නැත්නම් චෙක් බෝන්ස් විත් එකයි වැඩි නම් ඔයාට ගොඩක් කලාවට තියෙන රවුන් හැඩති මූුණ. දෙවැනි හැඩේ තමයි ස්කවර් ෂේප් හැඩේ. ඔයා මැනපු මෙෂර්මන්ට්ස් හතරම සමාන නම් ඒ කියන්නේ මූුණේ දිගයි, නළලේ පළලයි, කම්මුල් අතර දුරයි, ජෝ ලයින් එකේ දිගයි ඔක්කොම සමානවට තියෙනවනම් ඔයාට ගොඩක් වෙලාවට තියෙන්නේ ස්කවර් ෆේස් හැඩති මූුණ. ඔයාගේ මූුණ චතුරස්‍රයක හැඩයක් ගන්නවා. ඉතින් ඔයාගේ මූුණ ත්‍රිකෝණාකාරද කියලා හොයාගන්න පුළුවන් මෙන්න මේ සමීකරණය. ඔයාගේ හක්කේ දිග, ඔයාගේ ජෝ ලයින් විත් එක තමයි දිගම. ඊට පස්සේ වැඩිම දිගක් ගන්න ඔයාගේ කම්මුල් අතර පරතරය චෙක් බෝන් විත් එක. ඊට පස්සේ අඩු මගයක් ගන්න ඔයාගේ නළලේ පළල. අන්න එහෙමනම් ඔයාගේ මෙෂර්මන්ට්ස් ඇවිල්ලා තියෙන්නේ ඔයාට ගොඩක් වෙලාවට තියෙන ත්‍රිකෝණාකාර හැඩති මූුණ. ඔයා මැනපු මෙෂර්මන්ට්ස් වලින් වැඩිම අගයක් ගන්න ඔයාගේ ෆේස් ලෙන්ත් එක, ඔයාගේ මූුණේ දිග. හැබැයි ඔයාගේ කම්මුල් අතර පරතරය ඔයාගේ නළලේ පළලයි සමාන.
ඒවගේම අඩු මගයක් ගන්න වගේ ජෝලයින් විත්තක අන්න එහෙමනම් වගේ මෙෂමන් සැවිල්ල තියනෙ ඔයාගේ මූුණ ගොඩක් කලාවට ඕවලාකර හැඩයක් ගන්න මුණක් වෙන්න පුළුවන්. වගේ මූුණ දිගටි ආකාරයක මූුණද ඔබ්ලොම් ශේප් හැඩති මූුණද කියල වාගන්න පුළුවන්. ඔයා මැනපු මෙෂමන්ස්ොල්ල වැඩිම දිගක් තියෙන වගේ ෆේසක ලෙන්තගට වගේ මූුණ දිගට අනිත් මෙෂමන්ස් තුනම වගේ කමුල්ලතර පරතරය වගේ නලල දිග වගේ ජෝලයින් එකේ දිග වගේ තුනම සමානගයක් ගන්නවා හැබැයි වගේ මූුණ දිගට වඩ අඩු. අන්න එහෙමනම් වගේ මෙෂමන්ස් තියනෙ ඔයාට හොඟක් වෙලාට තියනෙ දිගටි හැඩති මූුණක් වෙන්න පුළුවන්. ඔයා මැනපු මෙෂමන්ස්ොලි වැඩි මගයක් ගන්න වගේ මූුණෙ දිග. ඊළඟට වැඩි මගයක් ගන්න වගේ කම්මුල් අතර දුර. ඊළඟට වැඩි මගයක් ගන්න වගේ නලල පලල. අඩ්ඩුම අගයක් ගන්න වගේ ජෝලයින් එකේ දිගන වට හුඟක් වෙලාවට තියෙන්නේ දියමන්ති ආකාරයක හැඩියක් තියෙන මූුණක් වෙන්න පුළුවන්. ඔයා මැනපු මෙෂමන්ස්ලින් වැඩි මගයක් ගන්න වගේ නලලේ පලල. ඊළඟට වැඩි මගයක් ගන්න වගේ කම්මුල් අතර දුර. අඩු මගයක් ගන්න ජෝලයින් එකේ දිගන. අන්න එහෙමනම් වට හුඟක් වෙලාවට තියෙන්නේ හදවත් ආකාරයක ශේප්පයක් තියෙන මූුණක් වෙන්න පුළුවන්. මූුණ දිග පලල මැනලා ඒවා සමීකරණවලට දාලා පට්ට මහන්සිය දන්න ඒ නිසා තමයි අපේ කොල්ලන්ට මම දෙවැනි විදිහ කියලා දෙන්න යන්නේ වගේ මූුණ ශේප් එක හොයාගන්න වගේ ෆෝන් එක අරගෙන වගේ මූුණ සෙල්ෆියක් ගන්න. බැග්‍රවුන්් එක ක්ලිය ඔයාගේ මූුණ පැහැදිලිව පේන හොඳ සෙල්ෆියක් ගන්න. ඔයා ඊට පස්සේ යන්න faceshape.com කියන වෙබ්සයිට් එකට. අන්න ඒකට ගියපුහම ඔයාගේ ඒ ෆොටෝ එක වට අප්ලෝඩ් කරන්න පුළුවන්. අප්ලෝඩ් කරලා තප්පරයකින් දෙකින් ඒ වෙබ්සයිට් එකෙන් ඔයාට කියනවා ඔයාගේ ෆේස් එකේ ෂේප් එක. මේක 100%ක් නිවැරදි නොවෙන්න පුළුවන්. ඒ වුණාට ඔයාට දල අයිඩිය එකක් ගන්න පුළුවන් ඔයාගේ ෆේස් එක මොන වගේ හැඩයකින් තියෙන්න පුළුවන්ද කියන එක. ඉතින් ඔයා මේ ක්‍රම දෙකෙන් මොකකින් හරි ඔයාගේ ෆේස් ටයිප් එක හොයාගන්නයි. ඉතින් අන්න ඊට පස්සේ දැන් අපිට බලන්න පුළුවන් මේ ෆේස් ටයිප්ස් තියෙන අපේ කොල්ලන්ට මොන වගේ හොඳ හෙයාර් ස්ටයිල්ස්ද ගැලපෙන්නේ කියලා. අංක 1 ඔයාට තියෙන රවුම් හැඩති මූණක් නම් මේ රවුම ඔයා බ්‍රේක් කරන්න ඕන. ඉතින් අන්න ඒකට ඔයාට වගේ කොණ්ඩෙට හොඳ වොලියුම් එකක් ඇඩ් කරන්න පුළුවන්. ඒ වගේම තමයි කොණ්ඩේ හයිට් එක පුළුවන් තරම් වැඩි වෙන විදිහට ඔයාට හොඳ හෙයාර් ස්ටයිල් එකක් තෝරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාගේ සයිඩ් සහ බෑක් ටයිට් ෆේඩ් එකක් වෙන විදිහට ඔයා හෙයාර් කට් එක ගන්න. ඉතින් ඔයාට යූස් කරන්න පුළුවන් හොඳ හෙයාර් කට්ස් තමයි ක්‍රූ කට් ඇන් ෆේඩ්, අන්ඩර් කට්, ෆොක්ස් හෝක් එක හොඳයි. ඒ වගේම තමයි ඔයාට කොණ්ඩේ ස්පයික් කරන්නත් පුළුවන්. බෝල්ඩ් ෆේඩ් විත් සික් බෑක් එකත් හොඳයි. ඒවගේම හයි ස්කින් ෆේඩ් වගේ ස්ටයිල්ස් යස් කරොත් වගේ මේ රවුන් හැඩති මූුණට හරි ලස්සන පෙනුම වගේ හෑයකෙන් ඇඩ් කරගන්න පුළුවන්. දෙවැනි එක තමයි ඔයාගේ මූුණ ස්කොය හැඩයක් ගන්න පුළුවන්. ඔයාට මෙහෙම හරි හතරැස් ස්කොය හැඩති මූුණක් තියෙනවා කියලා කියන්නේ වම්මාර ලකි. මොකද ඔයාට ඕනම ජාතියක හෙයාකට් එක හරි ලස්සනට රොක් කරන්න පුළුවන්. ඒවගේම ස්කොය ෂේප් එක කියලා කියන්නේ මස්කියුලන් ෂේප් එක. කොල්ලෙකුට තියෙන්න පුළුවන් බෙස්ම ෂේප් එක තමයි මෙන්න මේ ෂේප් එක. ඉතින් ඔයාට එක්සැම්පල්ස් විදියට යූස් කරන්න පුළුවන් හෙයාර් ස්ටයිල් තමයි බස් කට් එක, හයි ෆේඩ් විත් ක්විෆ් එක, ක්‍රිව් කට් එක, ටෙක්ස්චර්ඩ් කොම් ඕව එක, ඒවගේම ක්ලීන් ෂේව් එක වගේ ඕනම ජාතියක හෙයාර් ස්ටයිල් එක වාට හරි ලේසියෙන් රොක් කරන්න පුළුවන් වෙයි. ඔයාගේ මූුණ ත්‍රිකෝණාකාර හැඩති මූුණක් වෙන්නත් පුළුවන්. ඉතින් ඔයාට තියෙන අන්න එහෙම ෂේප් එක මූුණක් නම් ඔයාගේ හෙයාර් එකට හොඳ වොලියුම් එකක් ඇඩ් කරගන්න, හොඳ හයිට් එකක් ඇඩ් කරගන්න. හැබැයි ඔයාගේ සයිඩ්ස් ලොකුට ෆේඩ් කරන්න යන්න එපා. ඒ සයිඩ්ස් වල හෙයාර් එකක් මීඩියම් ලෙන්ත් එකේ තියාගන්න. මොකද ඔයා ලොකු ටයිට් ෆේඩ් එකකට ගියොත් ඔයාගේ මූුණ තවත් ත්‍රිකෝණාකාරව පේන්න ගනි. ඔයාට යූස් කරන්න පුළුවන් හෙයාර් කට්ස් තමයි ක්‍රූ කට් එක, කොම් ඕ එක, අන්ඩර් කට් එක, සයිඩ් පාර්ට් ෆ්‍රින්ජ් හෙයාර් ස්ටයිල් එක වගේ ස්ටයිල්ස් ඔයාට යූස් කරන්න පුළුවන්. හතරවෙනි ෂේප් එක තමයි ඕවලාකාර ෂේප් එක. ඔයාට ඕවල් හැඩති මූුණක් නම් තියෙන ඔයත් මාර ලකි. ඔයාටත් හුඟක් වෙලාවට ඕනම ජාතියක හෙයාර් ස්ටයිල් එක රොක් කරන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න ඕන දෙයක් තමයි ඔයාගේ නලලට කොණ්ඩෙ වැටෙන්නේ නැති නලල හොඳට පේන හෙයාර් ස්ටයිල් එකක් තෝරගන්න. බ්‍රෂ් බෑක් එක, අන්ඩර් කට් විත් කොම්බෝ වගේ ස්ටයිල්ස් වාට යූස් කරන්න පුළුවන්. පස්වෙනි ෂේප් එක තමයි ඔයාගේ මූුණ දිගටි හැඩයක් ගන්න පුළුවන්. ඔප්ලොම් ෂේප් එකක් තියෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ කියන්නේ ඔයාගේ මූුණ දිග. ඒ නිසා ඔයා මෙන්න මේ මූුණට තවත් සෑහෙන ලොකු වොලියුම් එකක් ඇඩ් කරලා ලොකු හයිට් එකකින් හෙයාර් එක තිබ්බත් ඔයාගේ මූුණ තවත් දිගටි පෙනුමක් ගන්න. ඒ නිසා බැලන්ස් කට් වලට යන්න. ඔයාගේ සයිඩ්ස් උත් ගොඩක් ලොකු ෆේඩ් අවුට්ස් වලට යන්න නැතුව මීඩියම් ගානට තියාගන්න. මේකට මට දෙන්න පුළුවන් උදාහරණ තමයි ෂෝට් ස්පයිකි හෙයාර් එකක් වට යූස් කරන්න පුළුවන්, කොම්බෝ එකක් යූස් කරන්න පුළුවන්, සයිඩ් ස්විප් ක්‍රූ කට් එකක් වගේ ස්ටයිල්ස් වට යූස් කරන්න පුළුවන්. ඊළඟ ෆේස් ටයිප් එක තමයි ඩයමන්ඩ් ෂේප් එක. මේක වැඩියෙන් නැති ෂේප් එක.
හැබැයි ඒත් ඔයාට තියෙන දියමන්ජයක වගේ හැඩයක් තියෙන මූුණක්න වට වගේ කොඩිට හොඳ වොලියුමයක් කට් කරන්න පුළුවන් හොඳ හයිටක් කට් කරන්න හැබැයි මතක තියාගන්න ඕන දෙයක්ත්තමයි ඔයාගේ ජෝලන් එක මාර ස්ට්‍රෝම් අන්න ඒ නිසා වගේ සයිටස් මැසින් වලින් ෆේට් කරන්න යන්න එපා ඔගේ සයිටස් බාබට කියලා කතුරෙන් අඩු කරගන්න වගේ මුණ දියමන්ති හැඩයක් තියෙන නිසා වට හරි ලේසින් සිස කට්සොල්ට යන්න පුළුවන් උදාහරණ විදිහට ෆොක්ස් හෝ ස්ලික් බැක් ටෙක්ස්චර් ක්‍රොප් කොම්බෝව හෙයා ස්ටයිල්ස් වගේ ඒව වට හරි ලේසින් යස් කරන්න පුළුව අවසාන ශේප් එක තමයි හාඩ් ෆේස් ෂේප් මේකත් වැඩිය නැති ශේප් එක හැබැවට තියෙන ඩයිමන් ශේප් ෆේස් එකක්න වාට ඩයිමන් ශේප් කට්ටිය වගේම හොඳ වොලියම්මයක් වගේ හයායකට ඇඩ් කරන්න පුළුවන් හැබැයි ඒ එක්කම වගේ සයිට්ස් වල කොන්ඩ මීඩියම් ගානට වාගේ ටොප් එකට ගැලපෙන ගාන්ට තියාගන්න ක්‍රේසි ෆේඩ්ස් වලට යන්නතුව ඉති හාඩ් ශේප් මූුණක් තියෙන ඔයාට කොම් ඔවහයා ස්ටයිල් එක ෆොක්ස් හෝ ෆ්‍රින්ජ් වගේ හයාස්ටයිල්ස් හරි ලස්සනට යස් කරන්න පුළුවන් සෑහෙන විස්තර තියෙන වීඩියෝයක් කොල්ලනේ මටත් මහන්සි වීඩියෝක් කරලා ඉතින් පල්ලෑ කමෙන්ට් එකක් දාන්න වාට වගේ ෆේස් ටයිප් එක හොයාගන්න පුළුවන් වුණාද ඒකට ගැලපෙන හොඳ හෙයා ස්ටයිල් එක තෝරගන්න පුළුවන් වුණාද කියලා වීඩියෝකට කැමතින අනි වාරෙන් ලයික් එකක් දාන්න ෂෙයා කරන්න ඔයාලගේ යාළුවොත් එක්ක ඉතින් ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා ඔයා මේකෙන් දෙයක් ඉගෙන ගත්ත කියලා හිතනවනම් තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනි වාරෙම අතුබොත්තම ඔබලා සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් එකත් ඔන් කරගන්න ඔයාලට ෆැෂන් ඉන්ස්පිරේෂන්ස් ඕන ට්‍රැවල් ඉන්ස්පිරේෂන්ස් ඕන මගේ ඉන්ස්ටාග්‍රෑම් ලින්ක් එක පල්ලෙහා තියෙන අනිවාර්යෙන් ෆලෝ කරන්න වෙන යාළුවනේ අලුත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බ වෙනක ගිහින් එන්න ජය වේවා.